අපි ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා කැන්ඩි කැෆේ රෙස්ටුරන්ට් එකේ තියෙන අලුත්ම මෙනු එක. මේ අලුත්ම මෙනු එක මේක ෆැමිලිස් වලට යන මෙනු එකක් තියෙනවා. මෙනු එකේ මං හිතන්නේ අයිටම් 8ක් විතර තියෙනවා. ඔයාලට පෙන්නන්නම් මං එකක්. පළවෙනි එක මික්ස් මීට් ප්ලැටර් එක අපේ අලුතෙන්ම දැන් අපි එක මේක 6 person එකක්. ඉතින් මේ වගේම තව තියෙනවා මෙතන බලන්න පුළුවන් ස්පෙෂල් සවාන් එක. මේ මං අයිටම් ටික වෙන වෙනම පෙන්නන්නම් මේ විදියට. මං ඊට පස්සේ one by one කතා කරනවා ඔයාලට. මේක ස්පෙෂල් සවල් අපේ සීෆුඩ් සවල් එක. මේක අපේ බර්ගර් ටවර් එක. Kandy cafe special burger tower එක. ඉතින් මේකේ වංගෙඩි වල යන ගැමි පරාට කතන්දරයක් තියෙන. ඒක ගැන මං ඉස්සරහට එක්ස්ප්ලেইন කරන්නම්. සහ මික්ස් ග්‍රිල් ප්ලැටර් එක. ඉතින් හරි අපි අද මුලින්ම කතා කරන්නේ මේකේ තියෙන පළවෙනි අයිටම් එක තමයි mix meat 3 style rice bucket. මේක තමයි අපි අලුතෙන්ම හඳුන්වලා දුන්න රයිස් බකට් එක. මේක රයිස් වර්ග තුනක් යනවා. මේක යනවා ෂෙෂුවන් ෆ්‍රයිඩ් රයිස් එකක්, ඒ වගේම මොන්ගෝලියන් ෆ්‍රයිඩ් රයිස් එකක් යනවා, ඒ වගේම එග් ෆ්‍රයිඩ් රයිස් එකක් යනවා, ඒ වගේම හොට් බටර් චාච්චියක් යනවා, ඊට පස්සේ චෙෆ් සැලඩ් එකක් යනවා. සෝ මේක යනවා අපේ ස්පෙෂල් තියෙන බලන්න පුළුවන් නයි කොච්චි මිරිස් එක, සෝස් එක, චිලි පේස්ට් එක, ඒ අයිටම් ටික යනවා. ඉතින් මේක වෙන්නේ මේක 6 person මේ mix meat 3 style rice bucket එක ගාන කීයද කියලා මතක් කරොත් රුපියල් 9500 කියන. හැබැයි 6 දෙනෙක්ට කන්න පුළුවන්. මේක සී ෆුඩ් ඒ වගේම මේකක් යනවා වෙනම බලන්න පුළුවන් පැට් එක. මේකේ තියෙනවා ඉස්සෝ, දැල්ලෝ, ඊට පස්සේ චිකන්, ඊට පස්සේ සොසේජස් ඔය අයිටම් ටික ඔක්කොම තියෙනවා. ඉතින් ඔයාලා try කරලා බලන්න පුළුවන් ෆැමිලි එකක් හැටියට ඇවිල්ලා ඔයාගේ ඔෆිස් පාටි එකක් වෙන්න පුළුවන්, ඒ වගේම බර්ත්ඩේ පාටි එකක් වෙන්න පුළුවන්, බ්‍රයිඩ් ටු බි ඕනම පාටි අවස්ථාවකට නැත්නම් ඔයාගේ ගෲප් එකක් හැටියට එනවා නම් ඉතින් ඒ ඇවිල්ලා ඔයාලට කෑම කන්න පුළුවන් හොඳම මේ මෙනු එකේ තියෙන අපේ අලුත්ම රයිස් බකට් එක. ඉතින් ඊළඟ තියෙන අයිටම් එක බලා ගන්න පුළුවන් ස්පෙෂල් සවාන් කියන එක. ඉතින් මේ ස්පෙෂල් සවාන් එක සී ෆුඩ් බේස් වෙච්ච සවාන් එක. ඉතින් කැන්ඩි වල ගොඩක් රෙස්ටුරන්ට් ඇති, ඒ වුණාට සී ෆුඩ් බේස් වෙච්ච රෙස්ටුරන්ට් අඩුයි. ඉතින් මේකේදී ස්පෙෂල් සවාන් එකේදී අපි යනවා චිකන් තන්දුරි චීස් චිකන් කොත්තු එකක්, ඒ වගේම මොන්ගෝලියන් රයිස් එකක් යනවා, සී ෆුඩ් එකක්, ඒ වගේම මැලේසියන් නූඩල්ස් එකක් යනවා, මික්ස් මීට්. ඒතර ඒක මික්ස් මීට් කියන්නේ සී ෆුඩ්, චිකන් ඒ අයිටම් ටික ඔක්කොම ඉන්ක්ලූඩ් වෙනවා. ඊට අමතරව පයිනැපල් තියෙනවා, ඊට පස්සේ යනවා සී ක්‍රැබ් පහක් යනවා මේකේ. ඊට පස්සේ මේකේ මොනවද තියෙන්නේ? බුල්සයි පහක්, බුල්සයි නෙමෙයි ෆ්‍රයිඩ් එග් පහක් යනවා. ඉතින් මේ ඔක්කොමත් එක්ක මේක රයිස් කොත්තු නූඩල්ස් කියන තුනම තියෙනවා. මේක අපේ ෆේමස්ම සහ අපේ ෆාස්ට් මූවින්ග්ම ස්පෙෂල් සාමාන්‍ය ගොඩක් කට්ටිය අපෙන් ඇවිල්ලා කාලා තියෙනවා. මොකද ඔයාලා දකින්න ඇති අපේ YouTube, TikTok, Instagram, Facebook ටික බැලුවොත් ඔයාලට මේකේ තියෙන මේ ස්පෙෂල් සවාන් එක කට්ටිය ගොඩක් ආපු අයගේ අපි වීඩියෝ ෂෙයා කරලා තියෙනවා. ඉතින් ඒ වගේ මේ වගේ ෆීඩ්බැක් ෂෙයා කරලා තියෙනවා. මේක රුපියල් 8500ක් වෙන්නේ කිලෝ 10කට විතර බරයි. සාමාන්‍ය 5% කියන්නේ මේක 6% වගේ කන්න පුළුවන් කිසිම ගැටලුවක් නෑ. ඉතින් ඒක දෙවෙනි එක අපේ ෆැමිලි පැක් වල. ඊට පස්සේ අපි තුන්වෙනි ෆැමිලි පැක් එක බලමු. බිරියානි සවාන් ගැන තමයි අපි කතා කරන්නේ. බිරියානි සවාන් තියෙනවා අපේ වර්ග තුනක් විතර තියෙනවා. දැන් මේකේ තියෙන 1 person යන පොට් බිරියානි එක 1990යි. මේ තමයි පොට් බිරියානි එක රයිත සැලඩ් එක, ග්‍රේවි එකක් වෙනම යනවා. ඊට පස්සේ මිංචි සම්බෝල් එක, ඊට පස්සේ මේකේ රයිස් එක යනවා, ෆ්‍රයිඩ් එග් එකක් යනවා. මේක වෙන්නේ 1 person එක 1990යි මුට්ටි බිරියානි එක, පොට් බිරියානි එක. ඊට පස්සේ අපි යනවා 3 person සහ 4 person හැටියට යනවා මේකේ. ඒකේ තියෙන්නේ චිකන් මේකේ තියෙනවා බලන්න පුළුවන් ඔයාලට පෙන්නන්න. චිකන් ග්‍රේවි එක තියෙනවා, පයිනැපල් එක තියෙනවා, රයිත සැලඩ් එක තියෙනවා, ෆ්‍රයිඩ් එග් තියෙනවා, මිංචි සැලඩ් එක තියෙනවා, එනවා chicken legs, fried chicken legs හතරක් යනවා 4 person එකේ, 3 person එකේ තුනක් යනවා. එතකොට මේක 3 person එක 4350ක් සහ 4 person එක 5500ක් එන්නේ. මේකත් අපේ ෆාස්ට් මූවිං අයිටම් එකක්. මේ බිරියානි එක නෝර්ත් ඉන්දියන් ස්ටයිල් එකට ගහන්නේ ගොඩක් කට්ටිය කැමති සහ රස මේක පාටිස් වලට යන එක. ඇවිල්ලා try කරලා බලන්න බොරුද කියන්නේ කියලා ඔයාගේ ෆීඩ්බැක් එක ෂෙයා කරන්න පුළුවන් අපිත් එක්ක. අපේ Facebook, TikTok බැලුවොත් මේ කාපු ඔයාගේ ෆීඩ්බැක් දාලා දෙනවා. අලුත්ම අයිටම් එක ඔන්න අපි හඳුන්වලා දීලා තියෙන බලන්න biryani bucket. Kandy Cafe special biryani bucket with Sicilian devil chicken. මේක Sicilian devil chicken එක කියන්නේ. ඒ Sicilian devil chicken කියන්නේ මේ රයිස් බකට් එකත් එක්ක එන චිකන් ඩෙවල් එක දුම් දාන චිකන් ඩෙවල් එකක් තමයි තියෙන්නේ. ඔයාලා දැකලා ඇති ගොඩක් දුරට අපේ වීඩියෝ බලනවා නම් නැත්තම් වෙන තැන් වලින් හරි දැකලා ඇති. මේකේ ෆ්‍රයිඩ් එග් පහක් එනවා, ඩෙවල් චිකන් එක එනවා කිලෝ 1.5ක, රයිත සැලඩ් එක එනවා, මිංචි සම්බෝල් එක එනවා. මේක කීයද? 5 person එක 6650ක් වෙන්නේ. ඉතින් අපි ඊළඟ අයිටම් එක බලමු. මේ ෆැමිලි පැක්ස් වල තියෙන ඉතින් කොත්තු ලවර්ස් ලාට තමයි මේක තියෙන්නේ. ඉතින් අපේ කොත්තු අපේ වෙනම ටේස්ට් එකක් තියෙනවා. ඉතින් අපේ සීක්‍රට් රෙසිපි වගේක් යනවා අපේ චෙෆ් ලාගේ. ඔයාලා ඇවිල්ලා try කරලා බලන්න. try කරපු අය දන්නවා. ඒ සහ ඒ කට්ටිය ෆීඩ්බැක් දාන්න කියලා ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න සහ ෂෙයා කරන්න කියලා මතක් කරනවා. කට්ටියට දැනගන්න මේ කැන්ඩි කැෆේ රෙස්ටොරන්ට් එකේ තියෙන පිලමතලාව බේස් වෙලා සෙන්ට්‍රල් එක මැද, පිලමතලාවේ සෙන්ට්‍රල් එක මැද තියෙන්නේ අලුතෙන් දාපු LB finance branch එක තියෙනවා. ඒ බ්‍රාන්ච් එකේ උඩ ෆෝර්ත් ෆ්ලෝර් එකේ තියෙන්නේ. ඉතින් අපි කොත්තු ෂවල් එක ගැනත් කතා කරමු ඉක්මනට.. එක එනවා, මසාලා චිකන් කොත්තු එකක් එනවා, නාසි ගොරෙන් ස්ටයිල් එක එනවා චිකන් කොත්තු එක සහ තන්දුරි චිකන් චීස් කොත්තු එකක් එනවා. මේ කොත්තු වර්ග තුනත් එක්ක එන්නේ මේකේ ශවල් එකේ එන්නේ 6900 5%. ඉතින් ඒ වගේම මේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් පෝෂන් එකක් එනවා. ඉතින් නයි කොච්චි මිරිස් එක එනවා, එග් හතරක ඔම්ලට් එකක් එනවා. ඊට පස්සේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එක කලින් කිව්වම චිලි පේස්ට් එක එනවා. ඒ වගේම චිකන් ලෙග්ස් හතරකුත් එනවා. මේක ලේසි නෑ. මේ කොත්තු විතරක් නෙවෙයි චිකන් ලෙග්ස් හතර, ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් පෝෂන් එක, ඒ වගේම ඔම්ලට් එක වගේ ඔක්කොම තියෙනවා. මේ ෆුල් පැකේජ් එකක් තියෙන මේක රුපියල් 6900යි. ඉතින් මේක අපි කලින් ගිය ඔෆර් එකක් ගිය 8900 ගිය එක තමයි මේ 6900 යන්නේ. මේ 5% එක ස්පෙෂල් ප්‍රයිස් එකක් තියෙන්නේ. ඉතින් නෝමල් කොත්තුවක් කෑවට රුපියල් රෙස්ටෝරන්ට් වල 1500 1750 විතර වෙනවා. ඉතින් මේක පහෙන් වැඩි කරලා බැලුවොත් ඔයාලට පට්ට ලාභයි. ඉතින් කැන්ඩි කැෆේ ස්පෙෂල් කොත්තු ශවල් එක තමයි මේක. අපි බලමු ඊළඟට තියෙනවා ෆිෂ් කුල්ල. අපි ලංකාවේ පළවෙනි වතාවට හඳුන්වලා දුන්න අයිටම් එක. මේක වෙන කොහෙවත් නැති අයිටම් එක. ඉතින් මේක ගැන කතා කරොත් මේක කුල්ල එන්නේ. මේක අලුත් සංකල්පයකට අපි හැදුවේ. මේකේ තියෙනවා මොනවද තියෙන්නේ කියලා අපි බලමු. මොන්ගෝලියන් බේස් වෙච්ච රයිස් එකක් තියෙනවා. සාමාන්‍ය 5 දෙනෙක් 6 දෙනෙක් විතර කන්න පුළුවන්. මේක රුපියල් 7950ක් වෙන්නේ. මේකෙදි තියෙනවා ජම්බෝ සොසේජස් තුනක් යනවා, පයිනැපල් සැලඩ් එකක් යනවා, ග්‍රිල් කෝන් තියෙනවා, ඒ වගේම two fried ගරුප ෆිෂ්, කියන්නේ ගරුප මාළුව දෙන්නෙක් එනවා ලොකු. ඒ වගේම ෆ්‍රයිඩ් සාලයෝ එනවා, ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එනවා, හොට් බටර් මෂ්රූම් එකක් එනවා. ඒ වගේම ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් උත් එනවා. ඉතින් මේ හැම අයිටම් එකක්ම තියෙනවා. මේක බයිට් එකට ගන්න උනත් ඔයාලා ෆැමිලි එකක් හිටිට ඇවිල්ලා එන්ජොයි කරන්න. ඉතින් හැමදේම තියෙනවා. try කරලා බලන්න. ඉතින් මේකත් වෙනස්ම අත්දැකීමක් වෙයි. එක දවසින් try කරන්න බැරි නම් එක එක දවස් ඇවිල්ලා ඔයාලා try කරලා බලන්න. ඉතින් ඔයාලගේ ෆීඩ්බැක් එක අපිට ෂෙයා කරන්න. ඉතින් කොහොමද මේ වගේ රස කියලා. ඉතින් දැනට ආපු අයගේ ඕනේ තරම් ෆීඩ්බැක් තියෙනවා. Facebook, Google වල ගියොත් බලන්න පුළුවන්. අපේ ෆේමස් අයිටම් එකක් තමයි Kandy Cafe seafood ශවල් එක. ගොඩක් අය සීෆුඩ්ස් වල සීෆුඩ් ශවල් එක හොයනවා. ඉතින් ලංකාවේ ගොඩක් තැන් වල තිබ්බත් නුවර අවට තිබ්බත් මේ ගොඩක් ඒවා රහ නෑ ඒ වගේ කිසිම ක්වොලිටියක් නෑ කියලා කට්ටිය බ්ලේම් කරනවා. ඉතින් මං තැන් කතා කරන්න යන්නේ නෑ. ඒක හරි නෑ. ඉතින් අපේ ශවල් එක ඇවිල්ලා try කරලා බලන්න. මේ ශවල් එක කාපු අයගේ මාර විදියට ෆීඩ්බැක් තියෙනවා. මොකද මේ අපි සාමාන්‍ය දවස් අපි සවල් 5ක් 6කට වැඩිය යනවා. සෙනසුරාදා වගේ නම් දවසට 10ක් විතර යනවා. ඉතින් මේ ශවල් එක ගැන කතා කරොත් මේකේ තියෙන්නේ මොනවද කියලා. මේකේ තියෙනවා fried prawns, hot butter cuttlefish ring තියෙනවා. ඒ වගේ mullet fish, sea crab, mixed vegetable එකක් යනවා. ඒ වගේ hot butter mushroom එක යනවා, pineapple සහ තන්දුරි රයිස් එක. ඉන්දියන් ස්ටයිල් තන්දුරි රයිස් එක කියන්නේ ඉතින් බලා ගන්න පුළුවන් මේ තන්දුරි රයිස් එක තියෙනවා. සී ක්‍රැබ් ද අරවද මේවද ඔක්කොම එකතු වෙලා මේක 5% එක රුපියල් 10000ක් වෙනවා. සී ක්‍රැබ් හින්දා තමයි ටිකක් මේක ප්‍රයිස් එක වැඩි වෙන්නේ. ඉතින් මේකත් ඇවිල්ලා ඔයාලට try කරන්න පුළුවන් කැන්ඩි කැෆේ රෙස්ටොරන්ට් එකට ආවොත්. ඉතින් ගොඩාක් කට්ටිය කන එක කාපු අය ආය ආය ඇවිල්ලා තියෙනවා. ඉතින් අයිටම් ගොඩක් තියෙනවා අද එක්ස්ප්ලেইন කරන්න. අපි ඊළඟට යමු ගැමි පරාටා විත් ත්‍රී වංගෙඩි කරිස්. මේක මොකද්ද කිව්වොත් මේකෙදි අපි යනවා ලොකු පරාටා පහක් හෝ හයක් යනවා. ඊට පස්සේ මේක යනවා ඩාල් කරි එක, ඊට පස්සේ නයි කොච්චි මිරිස් සම්බොල් එක, ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ තුනෙන් එකක් තෝරගන්න ප්‍රයිස් එක ඒතර තමයි සිලෙක්ට් වෙන්නේ. චිකන් කරි එකෙත් එක්ක යනවා නම් මේක 3950ක් වෙන්නේ. සාමාන්‍ය මේක 3 person 4 person වගේ try කරන්න පුළුවන්. කට්ටියට යූස් කරන්න පුළුවන්. කෑමට ගන්න පුළුවන්. ඊට බීෆ් කරි එක යනවා නම් 4250ක් සහ මටන් කරි එක යනවා නම් 4500ක් වෙන්නේ. ඉතින් අපි ඊළඟට කතා මේක තියෙන මික්ස් ග්‍රිල් ප්ලැටර් එක බොන අයට තමයි ගොඩක්ම හොඳ. මේක රුපියල් 5900ක් එන්නේ. ඉතින් මේකේ item sea crab, mullet fish එක, ප්‍රෝන්ස්, කටල් ෆිෂ්, කලමාරි, ඒ වගේම බුල්සයි, ජම්බෝ සොසේජස්, ෆ්‍රෙන්ච් ෆ්‍රයිස්, ග්‍රිල්ඩ් වෙජිටබල්, කොච්චි සෝස් එක සහ ටොමැටෝ සෝස් කියන ඔක්කොම තියෙන. ඉතින් බලා ගන්න පුළුවන් මං ළඟ දර්ශනයක් පෙන්නන්නම්. ඉතින් බයිට් එක නම් පට්ට කියාපු එකක්. ඒ වගේම මේ ඔයාලා සී ෆුඩ් පෙරේතයෝ නම් අන්න මේ ප්ලැටර් එක පට්ට ඔයාලට වර්ත් වෙනවා. try කරලා බලන්න. මේක සාමාන්‍ය 3 person 4 3 person 4 person වගේ පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. හරි අපි ඊළඟට බලමු. ඊළඟ එකට යමු. මේක තවත් අපේ අලුතෙන්ම හඳුන්වලා දුන්න අයිටම් එකක්. හරි. ඒක අපි කලින් කතා කරපු එක. දැන් අපි අයිටම් ටික ඔක්කොම කතා කරා. මුලින්ම කතා කරේ මේක තමයි මික්ස් ග්‍රිල් මික්ස් මීට් ප්ලැටර් එක. ඉතින් ඒකෙදි චිකන්, සොසේජස්, සී ෆුඩ්ස් එක ඔක්කොම තියෙනවා. අපි ස්පෙෂල් මොනවද චිප් සැලඩ් එකක් ගැන. ඉතින් මේ ටික ඔයා try කරන්න ඕන නම් මේ අපි අලුත් මෙනුස් ටික ඔක්කොම ගැන කතා කරා. ඒ වගේම අපේ ඩේ අවුට් පැකේජස් තියෙනවා. ඒ වගේම අපේ යනවා මොනවද ඩේ අවුට් පැකේජස් වලට අමතරව පූල් තියෙනවා. පූල් එක ඇක්සස් කරන්න පුළුවන්. ඉස්සරහට අපේ ලිකර් පර්මිට්ස් උත් හම්බ වෙනවා. ඉතින් ඒතර ඔයාට ලිකර් අපෙන් ගන්න පුළුවන්. දැනට BYOB option එක තියෙනවා. BYOB කියන්නේ ඔයාගේ බොටල් එක අපේ කැන්ඩි කැෆේ රෙස්ටොරන්ට් එකට ගෙනත් අපේ තියෙන බයිට් අරගෙන ඔයාට මෙතන ඔයාට එන්ජොයි කරන්න පුළුවන්. ඔයාලා ඩ්‍රින්ක්ස් ගන්නවා නම්. ඉතින් ඒ වගේ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. අපේ ද කැන්ඩි කැෆේ රෙස්ටොරන්ට් එකට එන්න අපේ නම්බර් එක 081 20 888 07. එහෙම නැත්නම් ඔයාට පුළුවන් 071 755. 40යි 25ට කතා කරන්නත් පුළුවන්. ඉතින් ඔය නම්බර්ස් වලින් අපිව කන්ටැක්ට් කරන්න. ඒකේ WhatsApp උත් තියෙනවා. ඔයාගේ පාටි අවස්ථා තියෙනවා. පාටි ටික කලින් රෙජිස්ට්‍රේෂන් දාගන්න, බුක් කරගන්න. ඒක විශේෂයෙන් මතක් කරන්න ඩේ අවුට් පැකේජ් එකක් තියෙනවා. ඉතින් මේ ඩේ අවුට් පැකේජ් එක ගැන වැඩිදුර විස්තර කිව්වොත් මේකේ පූල් ඇක්සස් හම්බ වෙනවා ලිමිට් එකක් නැතුව. සාමාන්‍ය පූල් ඇක්සස් වලදී පැයකට රුපියල් 750ක් වෙන්නේ. ලොකු අයට පොඩි අයට රුපියල් 500ක් වෙන්නේ. ඒක ලිමිට් එකක් නැතුව ඩේ අවුට් පැකේජ් එකේදී ඒ දවස ඇතුළත උදේ 10:00 ඉඳලා හවස 4:30 5 වගේ වෙනකන් ඔයාට පූල් එක ඇක්සස් කරන්න පුළුවන්. ඒකෙදි welcome drink එක හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාට ඊවිනිං ලන්ච් එකට සෙට් මෙනු එකක් හම්බ වෙනවා. චිකන්, වෙජිටබල්, එග් ඕනම එකකින් ගන්න පුළුවන් ඔයා කැමති එකකින්. ඊට පස්සේ අවසානයේදී ඔයාට ටී ඔර් කොෆි හම්බ වෙනවා. මේ පැකේජ් එක 2200යි වෙන්නේ per person. ඒත් ඔයාට ෆැමිලි එකක් හැටියට ගෲප් එකක් වගේ තනියම හරි එන්න පුළුවන්, කිසිම අවුලක් නෑ. ඇවිල්ලා මෙතන එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් ඔය වගේ අයිටම් අපේ ගොඩක් තියෙනවා. මේ කැන්ඩි කැෆේ රෙස්ටොරන්ට් පිලමතලාවටම අපි විතරයි තියෙන්නේ. අපේ විතරයි මේ පැකේජස් ඔක්කොම යන්නේ. ඒ වගේ ඉස්සරහට රූම්ස් උත් එනවා. ඉතින් රූම්ස් උත් එක්කම ඔයාට ඉස්සරහට පැකේජ් එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට රූම්ස් බුක් කරන්න ඕන නම් රූම්ස් බුක් කරලා මෙතන එන්න ඇවිල්ලා ඉන්නත් පුළුවන්. නවතින ඔයා ලංකාවේ කොයි පැත්තෙන් කොයි පළාතෙන් ආවත් ඉස්සරහට මේ පැකේජස් ඔක්කොමත් එක්ක රූම්ස් අරවද මේවද ඔක්කොම තියෙනවා. එහෙනම් කැන්ඩි කැෆේ රෙස්ටොරන්ට් එකට ඇවිල්ලා බලන්න වෙනස ඔයාට වටහා ගන්න පුළුවන් කෑම වල ඉඳලා හැම දෙයක්ම. ජය වේවා.